හලෙලුයා ඔබට සුබ උදෑසනක් වේවා. අද 2024 ජූලි මාසේ 22 වන සඳුදා දවස ස්වාමීන් වහන්සේට ස්තුතිවන්ත වෙනවත් දවස ගැන හොඳ අපි ස්වාමීන් වහන්සේගේ වචනය බලනවා. උත්පත්ති පොතේ 40 වෙනි පරිච්ඡේදයේ 21 වන පදයේ සිට 23 වන පදය දක්වා. කුසලාන දරන්නාගේ නායකයා ඔහුගේ නිලයට නැවත පැමිණවිය. ඔහු පාරාවෝගේ අතට කුසලාන දුන්නේය. එහෙත් ඔහු පූප සාදන්නායගේ නායකයා එල්ලා දැමීය. එසේ වී නමුත් කුසලාන දරන්නන්ගේ නායකයා යෝසෙප් සිහි නොකොට ඔහු මතක නැති කළේය. හලෙලූයා හලෙලූයා යේසුන ප්‍රසුති යේසුන ප්‍රසුති. Genesis chapter 40 verse 21 to 23 NLT translation. He then restored the chief cupbearer to his former position, so he could again hand Pharaoh his cup. But Pharaoh impaled the chief cupbearer just as Joseph has predicted when he interpreted his dream. Pharaoh's chief cupbearer, however, forgot all about Joseph, never giving him another thought. Thank you, Jesus. Thank you, Jesus. ප්‍රේමණීය සහෝදර සහෝදරි, අද මේ දේව වචනය විශේෂයෙන්ම දේව සේවකයන් සේවය කරන්න සුභාරංචි අරගෙන යන ඔබ වෙතටයි. සහෝදර සහෝදරි, ඔබගේ කැපවීම, ඔබගේ දහඩිය, ඔබගේ යාඥා, ඔබගේ කඳුල යේසු දකිනවා. අද දවසේ විශේෂයෙන් සේවය කරන දේවදාසයන් දේවදාසීන්ව අප්‍රීෂিয়েට් කරන්න ඔබව යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අතේ නැත්තම් උන්වහන්සේගේ ඇහි කළු ඉඟිරියව බව තේරුම් ගන්න පිණිස ඔබව ශක්තිමත් කරන පිණිස ස්වාමීන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ මේ වචන ඔබ වෙනුවෙන්ම නිදහස් කරලා තියෙනවා. හලෙලූයා. සහෝදර සහෝදරිය, මේ බලන්න යෝසෙප් තමයි ඔබ. මේ යෝසෙප් අවුරුදු 12ක් මේ හිරගෙදර හිර වෙලා ඉන්නවා. එතකොට මේ හිරගෙදරට ආපු මේ පූපසාදන්න සහ මේ වයින් දරන්න මේ මොකද වෙන්නේ? ඔවුන්ගේ සිහින යෝසෙප් විසඳනවා. දැන් මේ බලන්න මේ බලන්න ඉවසීම කුසලාන දරන්නන්ගේ නායකයා ඔහුගේ නිලයට නැවතපත් විය. දැන් එතකොට මේ පූපසාදන්නා සහ කුසලාන දරන්නාගේ දෙදෙනාගේම මේ ඔන්න සීන ඉන්ටර්ප්‍රිට් කරනවා. දවස් 3කින් එක්කෙනෙක්ව රීඉන්ස්ටේට් නැවතපත් වෙනවා. දවස් 3කින් එක්කෙනෙක්ව එල්ලා දමනවා. එතකොට දැන් මේ බලන්න යෝසෙප් හිරගෙදර ඉඳලත් ඔහු ස්වප්න තේරුම් කරලා දෙනවා. නැත්තම් ඉන්ටර්ප්‍රිටේෂන් ඔන්න කරනවා. ඔහුගේ ජීවිතයේ තාම ඔහුගේ සිහිනය සැබෑ නොවී තිබියදීත් ඔහු අනුන්ගේ සිහින කියලා දෙනවා විතරක් නෙමෙයි ඒවා ඉෂ්ට වෙනවා. අද දවසේ ඔබගේ එහෙම නැද සහෝදරයා සහෝදරිය, විශේෂයෙන්ම සේවය කරන ඔබගේ ඔබ යාඥා කරනවා ඇති අනුන් අය උදෙසා. ඔවුන් ඔබගේ යාඥා නිසා ඔවුන් ඵල දරලා ඔවුන්ගේ ජීවිත ලස්සනට තියෙනවා ඇති. අද ඔබ තාම හිර වෙලා ඉන්නවා. ඔබ සමහරලාට ඔබ සමහර දෙනෙක්ට ගෙවල් උදෙසා යාඥා කරන ඉතින් ඔවුන්ට ගෙවල් හම්බෙලා ඔවුන් දැන් ලස්සනට සැපට ඉන්නවා. හැබැයි ඔවුන්ට ඔබ අමතක වෙලා ඇති. ඔබ සමහරට බලන්න ඇති අඩේ මේ සහෝදරය මේ සහෝදරිය මම යාඥා කළ දෙවියන් වහන්සේ අනුග්‍රහය නිදාස් කරා දැන් ඔවුන්ට මාව මතක නැහැ. ඔබ නෙමෙයි පළමුවෙනියා සහෝදරය සහෝදරිය. ගොඩක් දෙනෙක් යෝසෙප් වගේ සේවය අරගත්තා ඔබ අමතක කරලා යනවා. අද වචනේ ඔබට එසේ වී නමුත් කුසලාන දරන්ගේ නායකයා යෝසෙප් සිහි නොකොට ඔහු මතක නැති කළේය. පේනවනේ මතක නැති කළේ. ඒතර නිකන් අමතක වුණා නෙමෙයි මතක නැති කරා. Pharaoh's chief cupbearer however forgot all about Joseph, never giving him another thought. මුකුත් නෑ. ඔබ කොච්චර උදව් කරත් ඔබ අමතක කරනවා. සේවයේදී මිනිසුන් අමතක කරන එක සාමාන්‍ය දෙයක් සහෝදරයා සහෝදරිය. ඔබගේ මුළු ශ්‍රමයෙන් පවුල ගොඩනගන වෙන්න පුළුවන්. අන්ධකාර බලවේග වලින් සෙනගව නිදහස් කරලා ඔවුන් රීඉන්ස්ටේට් කරනවා වෙන්න පුළුවන්. හැබැයි ඔබ අමතක වෙනවා. මම දන්න දේවදාසෙක් ඉන්නවා. ඔහු දැන් ජීවිතුන් අතර නැහැ. මම දන්නවා ඔහු ගොඩක් දිනට ලුණු ආලෝක වුණා. මහා රෑද මහා පාන්දරද අන්ධකාර බලවේග දුරු කරන්න මේ ඔහු යනවා. ඔහු සමහරට මාවත් එක්කන් යනවා. හැබැයි ඔහු ස්වාමින් වහන්සේට ගියන් පස්සේ ඔහුගේ සේවයත් අමතකයි. ඔහුවත් අමතකයි. ඒ මැරිච්ච කෙනෙක් කියන්නකො. නමුත් සිටින දැන් ඔබ සේවය කරනවා. ඔබගේ සේවයේදී ඔබ කරන සේවය ඔබ හිර වෙලා ඉන්නකොට ඔබ ගෙවල් වලට යාඥා කරනවා. ඔබට ගෙයක් නැහැ. ඔබ කුලියට ඉන්නේ. අනිත් අයට ගෙවල් ලැබෙනවා. රබේ යලරබ khadi යලරබ shikari යලරම ස්වාමීන් වහන්සේ ඔබ අමතක කරලා නැහැ සහෝදර සහෝදරිය. බ්‍රදර් නවීන් ලස්සන උදාහරණයක් කිව්වා අද මම දවසේ
ඔබට මම මේක කියන ඔබ ශක්තිමත් වන පිණිස එක්තරා තවත් ඉන්දියානු පාස්ටර් කෙනෙක් ඔහු ඔහුට දවසක් ඔහුත් එක්ක හිටපු කෙනෙක් ඔහුට ආශිර්වාද කරලා 7 star hotel එකක ඉන්න අවස්ථාව ඔහුට ලැබිලා තියෙනවා. මේ 7 star hotel එකේ ඉන්න අවස්ථාව ලැබුණම ඔහු ගියාම ඔහුට පොළොවෙන් ඔහුගේ මූණ පේනවලු. මෙහෙම තමයි බ්‍රදර් නවින් කිව්වේ. පොළොවෙන් මූණ පේනවා. දැන් ඔහු දැන් අර මේ ඇත්තටම අර ඒ හෝටල් එකේ ලස්සන නිසා ඔහු වටපිට බල බල ඉන්නකොට ඔහු ගාවට හෝටල් එකේ මැනේජර් ඇවිල්ලා අහලා තියෙනවා ඔබ ඉන්දියාවෙන් නේද ආවේ? මොහු කියන ඔව් කියලා. ඇයි ඔබ එහෙම ඇහුවේ? නෑ මම දන්නවා මේ වගේ පුදුම වෙන්නේ විශේෂයෙන් ඉන්දියාවෙන් ඉඳලා ආපු කට්ටිය තමයි. ඔබ දන්නවද මේ හෝටලෙට ආපු දෙවන ඉන්දියානු ඔබයි මේ 7 star hotel එකට. ඊට පස්සේ ඔහු ඉඳන් කියන පළමුවෙනියාගේ නම කිව්වා මට මතක නෑ නම. මේ දෙවිනියා ඔබ. එතකොට මොහු ගිහිල්ලා ඇඳට වැටුණලු. ඔහු තනිකර එක ලොකු විශාල ඇඳක්ලු. ඒ ඇඳේ ඔහු වැටුනම නිකන් ඔහුට තේරෙනලු ඔහු කිමිදෙනවා වගේ. එච්චරට කම්ෆර්ටබල් ඇඳක වැටුණලු. ඒත් ඔහු ස්වාමීන් වහන්සේගෙන් ඇහුවලු ස්වාමිනී මෙච්චර විශාල බ්ලෙසිං එකක් ඇයි ඔබ වහන්සේ මට දුන්නේ? ඇයි මෙච්චර මම වටිනවද මෙච්චර? ඇයි මට මේ මෙච්චර සැප තියෙන ඇඳක් කාමරයක් මෙච්චර ප්‍රෙසිඩෙන්ෂල් ස්වීට් එකක් ඇයි මට දුන්නේ? ඔබ දන්නවද ස්වාමීන් වහන්සේ කියලා දිනකොට මීට කාලයකට පෙර මම ඔබට දුප්පත් ගමකට යන්න කිව්වා. තකරන් තියෙන කාමරයක ඔබ නැවතුණා. ප්‍රශ්න ඇහුවේ නැහැ. මදුරුව කකා ඔබ හිටියා. 15 දෙනෙක්ට ඔබගේ කළු සපත්තු දුමුරු පාට වෙනකන් එච්චට මඩ තිබුණාව ප්‍රදේශයට ඔබ ගිහිල්ලා ප්‍රශ්න කරන්නේ නැතුව 15 දෙනෙක්ට දින 3ක් මදුරුව කකා ඔබ දේශනා කරා. ඒක මට අමතක නැහැ. මෙන්න මගෙන් ආශිර්වාදය මම නුඹට නැවත දෙනවා. සහෝදර සහෝදරිය ඔබ හිතනවා නම් ඔබ දෙවියන් වහන්සේ කර වෙන කැපවීම උන්වහන්සේට පේන්නේ නැහැ කියලා සහෝදර සහෝදරිය මෙන්න ශක්තිමත් වෙන්න සාක්ෂියක්. ඔබ ශක්තිමත් වෙන්න. God sees everything, every effort, every tear, every place that you go and sweat. Jesus sees every effort that you are putting in to grow the kingdom. ඔබගේ ස්වර්ග රාජ්‍ය වර්ධනය උදෙසා ඔබ කරන හැම දෙයක්ම යේසු බලන් ඉන්නේ. ඔබ මැරෙන්න ඉස්සෙල්ලා විතරක් නෙමෙයි. ඔබට හෙට මේ සතිය ඇතුළත ඔබට නැති වෙච්ච දේවල් ලැබෙන සතියයි. This is the week of restoration. This is the week of restoration. ඔබව නැවත ඔබට නැතිවෙච්ච දේවල් එනවා. හලෙලුයා. මේ බලන්න කුසලාන දරන්නගේ නායකයා ඔහුගේ නිලයට නැවත පැමිණවිය යේසුස් වහන්සේගේ නාමයෙන් මම යාඥා කරනවා. ස්වාමීනි රැකියාවල් වල පොසිෂන් ප්‍රොමෝෂන් ලැබෙන්න ඉඳලා ඒවා වුන්ට නොලැබී සිටින වේදනාවෙන් ඉන්න යම්කිසි කෙනෙක් වේද? සේවය කරලා සේවයේ පළදා වෙනකම් බලන් ඉන්න යම්කිසි කෙනෙක් වේද? සේවයේදී ඔහුගේ උඩ පාස්ටර්ස්ලා රෙවරන්ස්ලා අසාධාරණ ලෙස යම් තනතුරු තානාන්තර වලින් නවත්තලා මේ සේවය කරන්න නොදී බ්ලොක් කරලා තියෙන යම්කිසි දේවදාසයෙක් දේව සේවකයෙක් වේද? යේසුගේ නාමයෙන් මේ සතියේ ඔවුන් නැවත රීන්ස්ටේට් වෙන සතියයි. මේ සතිය යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේගේ දරුවන ඔසවන සතියයි. හලෙලූයා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ස්වාමිනී දුක් විඳලා යාඥා කරලා තනියම කාමරවල අඬලා යාඥා කරන බොහෝ අවංක කිතුණු දේවදාසයන් දේවදාසීන් සිටිනවා. අද දවසේදී මම යාඥා කළා මම ඔවුන් ගැන ප්‍රශංසා කරන ඔබට ස්වාමිනී මිනිසුන් නොදන්න ස්වාමිනී ඔවුන්ගේ කාමරවලට වෙලා තනියම කඳුළු හලමින් දේශ උදෙසා යාඥා කරන්න ඉන්නවා. තවත් සේවය කරන සීනියර් පාස්ටර්ස්ලා රෙවරන්ස්ලා උදෙසා යාඥා කරන්න ඉන්නවා. ස්වාමිනී අද දවසේදී විශේෂයෙන් රහසින් යාඥා කරන ඔබ වහන්සේගේ දේවදාසෙන් දේවදාසීන් මම ඔසවනවා ස්වාමිනී. ඔබ වහන්සේ ලංකාවේ කොයි ස්ථානවල තියෙනවද කියලා මම දන්නේ නැහැ. නමුත් ඔබ වහන්සේ දකිනවා ස්වාමිනී. Hallelujah. Reward them father. ඔවුන්ගේ ස්වාමිනී ඔවුන්ට හිතාගන්න බැරි ආශිර්වාද ලැබෙන සතියක් වේවා. This is your season. God is going to reward your secret prayers. ඔබ වෙනුවෙන් නොව ඔබ අන් අය වෙනුවෙන් ලුණු ආලෝකේ වෙච්ච නිසා ඔබ ලුණු ආලෝකේ වෙච්ච නිසා අද දවසේ සඳුදා අද දවසේ යේසුස් වහන්සේ පටන් ගන්න ඔබට ආශිර්වාද කරන්න. නවත්තන්න එපා ඔබ කරන වැඩේ. යෝසෙෆ් නැවතුනේ නැහැ ඉන්ටර්ප්‍රිට් කරන එක. ඔහුගේ සීහිනේ සැබෑ නොවුනත් ඔහු අනුන්ගේ සීහින තෝරලා දුන්නා. බලාගෙන හිටියා යේසුගේ අත දිහා. අද ඔබ යේසුගේ අත දිහා බලාගෙන යන්න. ඔබ යේසුගේ මූණ දිහා බලාගෙන යන්න. උන් වහන්සේ ඔබව ශක්තිමත් කරනසේක්වා. ඔබ යැපෙන්නේ යේසුගෙන්. ඔබගේ ඇදහිල්ල යේසු. ඔබගේ ගමනාන්තය යේසු. ඔබගේ සැපීම යේසු. ඔබගේ සතුට යේසු. මතක තියාගන්න සේවය කරන සහෝදරයා සහෝදරිය යේසුස් වහන්සේගෙන් මිස මිනිසෙක්ගෙන් සැනසෙන්න හිතන්න එපා. යම් දවසකදී අවුරුදු 2කට පස්සේ පාරාවට සිහිනයක් එනවා. ඊට පස්සේ කතාව ඔබ දන්නවා. මතක තියාගන්න
මිනිසුන්ට ඔබ අමතක වෙන්න පුළුවන්. නමුත් යේසුට ඔබ අමතක නැහැ. ඒක තමයි අපිට තියෙන එකම සැනසීම. Jesus remembers you. Jesus will never ever forget about you. Don't worry. අද දවසේ ඔබ පරක්කු වෙන්න එපා. ඔබ තවත් දුරටත් යාඥා කරන්න. ඔබ වෙතට එන හැම කෙනෙකුද සම යාඥා කරන්න. ඔබගේ සේවයේදී ඔබගේ කඳුල ඔබ අමතක කරලා ඔබ අන් අයගේ කඳුල වෙනුවෙන් ඔබ කඳුළු සලා යාඥා කරනවා නම් සහෝදරය දිගටම කරන්න. ඔබගේ මේ කඳුලට උන් වහන්සේ ප්‍රතිචාර දක්වනවාමයි. මම ඔබගෙන් එක දෙයක් ඉල්ලනවා. මේ කාලේ බොරු අනාගත වක්තෘන් බොරු ගුරුවරු ඇවිල්ලා විකෘති කරනකොට බයිබලය ඔබ රහසින් දනගසා යේසුගේ සත්‍ය රැගෙන යන දරුවෙක් නම් ස්වාමින් වහන්සේ ඔබව අමතක කරන්නේ ඔසවනවමයි. මේ ඔබව නැවතපත් වෙන සතියයි මේක සීසන් එක ආරම්භය. එම නිසා ශක්තිමත් වන්න, ධෛර්යමත් වන්න. උන්වහන්සේ ඔබගේ යාඥාවට පිළිතුරු දෙන සේක්වා. උන්වහන්සේ තුල ඔබ ශක්තිමත් වන සේක්වා. යේසුගේ ප්‍රේමය යටතේ දිගටම සිටිමු. ඔබගේ යාඥාව තව වැඩි කරන්න, අඩු කරන්න එපා, වැඩි කරන්න. මන්ද උන්වහන්සේ ඔබගේ යාඥාවට පිළිතුරු දෙන තැනන් වහන්සේ, ඔබව ඔසවන තැනන් වහන්සේ මේ කෙටි සංගීතය ඔබව ශක්තිමත් කරන සේක්වා. හාලෙලූයා. අපි ඒ සගයත් එක්ක ස්වර්ගික දේවදූතයොත් එක්ක එකතු වෙලා මේ වෙලාවේ අපේ දෙවියන් වහන්සේව නමස්කාර කරමු. හාලෙලූයා. ඕ හාලෙලූයා. ඔබයි දෙවියන් වහන්සේ විතරක් තනි වෙන්න මේ වෙලාවේ. ඔබ දෙවියන් වහන්සේත් එක්ක තනි වෙන්න. ඕ හාලෙලූයා. යේසුස් ඔබ ජීවමාන හිමි මහිමය පවසයි සගයම හිමිගේ රුව සමාන කුමටද සිහසුනේ සදා ඔබ මේ බැටලු පොතුමා මාදාන ඔබ නාමදිමි. මං ආදරෙන් ඉල්ලනවා ඔබට හැකි අය ඉන්නවා නම් විතරක් ඔබට පුළුවන් ඔබ ඉන්න ස්ථානයේ පුටුව පොඩ්ඩක් එහාට කරලා අපි ධනෙන් අපේ පාවහන් ගලවලා ධනෙන් හිද මේක ගීතිකාව ගායනා කරමින් අපි දෙවියන් වහන්සේට අපි ගෞරව නමස්කාර කරමු. හිමි මහිමය පවසයි සගයම හිමිගේ රුව සමාන කුමටද සිහසුනේ සදා. අපි දැත් ඔස්සෝමින් කියමුද ඔබ වේ බැටලු මාදාන නමා ඔබ නාමදිමි